අද අපි බලමු කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන Google Assistant Gemini විදිහට රීප්ලේස් කරගන්න කියලා. ඔයා මේ වෙනකොටත් Google Assistant use කරනවා නම් ඔයාට දැනටමත් Google official message එකක් එවලා ඇති Google Assistant රීප්ලේස් කරන්න කියලා Gemini වලට. අපි බලමු කොහොමද officially Google Assistant Gemini විදිහට රීප්ලේස් කරන්න කියලා. Okay. ඔයගොල්ලන්ට Google එකෙන් දැනටමත් message එකක් එවලා ඇති Google Assistant Gemini විදිහට රීප්ලේස් කරගන්න කියලා. ඒ message එක ආවනම් ඔයාට කරන්න තියෙන්නේ මෙතන switch කියලා පෙන්වන බටන් එක උඩ press කරන්න. ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් message එකක්. ඊට පස්සේ ඒකේ මේක අපිට වැඩ කරනවා hey Google හරි okay Google කිව්වත් මෙතන use Gemini කියන එක click කරන්න. ඊට පස්සේ අපේ Gemini setup කරගෙන ඉවරයි. දැන් අපි මම මේකෙන් back වෙනවා. දැන් අපි Gemini Google Assistant විදිහට රීප්ලේස් කරලා ඉවරයි. දැන් අපිට පුළුවන් මේ විදිහට separate app එකක් බලා ගන්න. අපිට ඕන ඒ app එකනොත් වැඩ කරගත්ත හැකි. නැත්නම් hey Google කියලා අපිට ඒත් වැඩ කරගත්ත හැකි. දැන් අපි බලමු කොහොමද app එක දැන් switch වුණාට පස්සේ ඊටු වැඩ ටික කරගන්න කියලා. මුලින්ම අපි මේ විදිහට app එක open කරගෙන මෙතන setting icon එකට ගිහිල්ලා මෙතන settings ඔබලා setting වලට ගිහිල්ලා Google Assistant features in Gemini කියන කොට click කරලා අපි hey Google voice match එක දාගන්න ඕනි. දාගෙන නැත්තම් මම මේක enable කරලා තියෙන්නේ. මම hey Google කිව්වහම දැන් මේක එනවා. hey Google ඒ විදිහට අපිට එනවා. එහෙම නැත්නම් ආයක on tick එක දාලා on කරගන්න. ඊට පස්සේ අපිට ඕන නම් මෙතනින් ආය switch උන හැකි Google Assistant විදියට. එහෙම කරන්නේ දැන් අපිට පුළුවන් ඕන නම් මෙතනින් type කරන්න නැත්නම් voice එකෙන් කියන්නත් පුළුවන්. තව මේකේ තියෙන වටින feature එකක් තමයි අපිට ChatGPT වගේම මේකත් එක්ක live කතා කරන්න පුළුවන්. ඒකට මේ icon එක press කරන්න. ඊට පස්සේ අපිට මේ විදිහට live කතා කර හැකි. ඊට පස්සේ අපිට මෙතනින් okay එක select කරන්න. Great, let's get going. Here's another voice I can use. You can pick me now and always make a change later in පුළුවන් settings. මේ විදිහට You can voice එක always වෙනස් change my කරන්න. voice in settings later. Okay, I'm here whenever you're ready. ගන්න පුළුවන් මේත් එක්ක ඕන දෙයක් ඇහුවේ හැකි ChatGPT වගේම අපිට මේක වැඩ ගත්ත හැකි. මම එකකින් අයින් වෙනවා. ඊට පස්සේ දැන් අපි බලමු AI image එකක් generate කරලා දැන් මේකේ අලුත් feature එකක් නේ ඒක. ඒක try කරලා බලමු දැන් අපි. දැන් මම මේ විදිහට create image for tiger and dog fighting කියලා type කරලා enter එක ඔබනවා. ඊට පස්සේ අපිට ඊටමත් ඉක්මනට මෙයා generate කරලා දෙයි මේක. අපි බලමු ඒක ආවට පස්සේ ඒක මොන වගේ එකක් වෙයිද කියලා. තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක දැම්ම press කරලා notification bell icon එකත් all දාලා තියාගන්න. තව මේ වීඩියෝ එක like කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ටත් බලන්න share කරන්න. දැන් අපිට මේ විදිහට ඒ image එක generate වෙලා ඉවරයි. මේක නිකන් කැමරාවකින් capture කරපු ෆොටෝ එකක් වගේම අපිට බලා ගන්න පුළුවන්. මේක අපිට ඕන නම් මෙතන මේ icon එක press කරලා download කර හැකියි. දැන් මම මෙතනින් back වෙලා අපි බලමු අපේ voice එකට මෙයා වැඩ කරනවද කියලා. බලමු YouTube වීඩියෝ එකක් summarize කරගන්නේ කොහොමද කියලා. මුලින්ම YouTube එකට යන්න. ඔයාලට කැමති වීඩියෝ එකක් මෙතනින් දෙන්න. ඊට පස්සේ ගොඩක්ම වටින්නේ ඔයාලට වෙලාවකුත් නැත්තම් ටික වීඩියෝ එකක් බලන්න. මෙයා ඉක්මනටම summarize ඒකේ summary එක අපිට කියනවා. දැන් බලමු අපි ඒක කොහොමද කරන්නේ කියලා.
මුලින්ම ගන්න තියෙන්නේ hey Google. ඊට පස්සේ අපිට පුළුවන් මේක කියන්න මෙතන ask about this video කියන එක උඩ ක්ලික් කරලා ඊට පස්සේ අපිට ඉක්මනටම සමරයිස් කරනවා. This video is about lions, the second largest members of the cat family. It discusses several interesting facts about lions. දැන් අපිට මේ වීඩියෝ එකේ තියෙන සමරි එක මෙයා මේ විදිහට දීලා තියෙනවා. හරිම ඉක්මනට ලේසියෙන් අපිට මේක තේරුම් ගන්නත් පුළුවන්. මම හිතනවා Google Assistant තිබ්බ ෆීචර් එකට වඩා ගොඩක් ඇඩ්වාන්ස් ලෙවල් එකේ ෆීචර් එකක් කියලා. ඒක ගොඩක් අපිට වාසි. දැන් අපි බලමු මේකේ ගොඩක් ෆීචර්ස් තියෙනවා. ඒවා ඔයා මේක ස්විච් කරලා ඔයාම ටෙස්ට් කරලා බලන්න. මම ඒක ඔයාලට කියන්නේ නැහැ. මම ඒක ඔයාලට ටෙස්ට් කරලා බලන්න ඉතුරු කරනවා. එහෙනම් ටෙස්ට් කරලා බලලා පල්ලෙහාන් කමෙන්ට් එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. මම හිතන්නේ මම අද ගෙනාපු වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. තව අපේ channel එකට අලුතෙන් නම් ආවේ subscribe කරලා අපේ channel එකට එකතු වෙන්න. තව notification bell icon එකත් all press කරලා තියාගන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකම් මං ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.